එතකොට අපේ ආයතනය අපි IBSF ආයතනයේ රෙජිස්ටර්ඩ් ඉන්ස්ටිටියුට් එකක් විදිහට කටයුතු කරනවා. එතකොට ලියාපදිංචි ආයතන කිහිපයක් තියෙනවා නුවර. එතකොට ඒකෙන් එක ආයතනයක් විදිහට අපි ඉන්නවා. රයිට්. අපේ ආයතනයේ විශේෂත්වය තමයි අපි ඇකඩමික්, ප්‍රොෆෙෂනල් සහ පර්සනල් ඩෙවලොප්මන්ට් සම්බන්ධව කටයුතු කරනවා. රයිට්. මොකද හේතුව ඔයාලට බැංක් එකට යද්දී ඔයාලට තේරෙනවා පර්සනල් ඩෙවලොප්මන්ට් එකක් නැතුව මොකුත් කරන්න බෑ කියලා. නේ? ඔයාලට හොඳට ඉස්සරහට ගිහිල්ලා කතා කරන්න බැරි නම්, ඔයාගේ සොෆ්ට් ස්කිල්ස් ටික නැත්තම් නේද? ඔයාට හොඳ බ්‍රෑන්ඩ් එකක් නැත්තම් ඔයාට මේ වැඩේ කරගෙන යන්න බෑ. ඒක හින්දා පර්සනල් ඩෙවලොප්මන්ට් සම්බන්ධව අපි ආයතනයක් විදිහට කටයුතු කරනවා. ඊට අමතරව ප්‍රොෆෙෂනල් කියන්නේ මොකද්ද? මොකද්ද ප්‍රොෆෙෂනල්? ප්‍රොෆෙෂනල් කෝසස් මොනවද කියලා ඇහුවොත් මොනවද දෙන්නේ? ප්‍රොෆෙෂනල් කියන්නේ එක්තරා වෘත්තියකට ගැලපෙන පාඨමාලා නේ. එතකොට අපි දැන් මේ වෘත්තියකට තමයි යන්නේ මොනවද? ස්මාර්ට් බැංකර් කෙනෙක් වෙන්න තමයි යන්නේ. එතකොට ඒක බැංකින් සෙක්ටර් එකේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් එක. ඊළඟ ඇකවුන්ටිං වලට මොනවද තියෙන ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන්? අර කියලා තියෙනවා. තව සීමා කියලා එකක් තියෙනවා. හරි. සීමා කියන්නේ මොකද්ද? Certified Institute of Management Accounting. ඒක මැනේජ්මන්ට් ඇකවුන්ටිං පැත්ත. රයිට්. තව චාටර්ඩ් වගේ තව තියෙන ක්වොලිෆිකේෂන්. ACCA එකක් කියලා කියනවා. තව O level කාලේ අපි පටන් ගද්දි කරනවා තව AA qualification. ඉතින් ඕවා ඇකවුන්ටිං පැත්තට ගැලපෙන ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් නේ. අලුතින් ආරම්භ වන IBSL ඩිප්ලෝමාව සඳහා ලියාපදිංචි වීමට 077 38 38 136 දුරකථන අංකය අමතන්න..